iBoon කියලා පිළිගන්නවා Hiruuu Tech YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට කලින් අපි page එකේ දාලා තිබුණා කොහොමද අපි Facebook page එකක් හදාගන්නේ කියලා. මුල් පියවර ටික සහ Facebook page එක හදාගන්න තැනට වෙනකන් අපි කතා කරා. ඉතින් එහාට අපි කතා කරේ නෑ කොහොමද මේක කරගන්නේ කියන ඉස්සරහට. අද කතා කරන කොටසදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි හදපු page එකේ කොහොමද settings ටික හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් මම හිතනවා ඔයා Facebook page එක අලුතෙන් හදන කෙනෙක් නම් පළවෙනි වීඩියෝ එක බලලා ආවනම් හොඳයි. මොකද එතකොට අපි මේ කලින් කරපු වැඩේ ගැන ඔයාලට අදහසක් එයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ අපි page එකට කවුරු හරි ආපුවාම බාහිරින් පෙන්න දේවල් තියෙනවානේ. description එක, ඊට පස්සේ cover photos, එතකොට profile photo එක. ඊට වැඩිය මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද අපි හරියටම settings ටික හදාගන්නේ කියලා. ඊට පස්සේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්නම් කොහොමද ඔයගලන්ගේ page එක අනිත් අයට පේන විදිය හොඳට කස්ටමයිස් කරලා හදාගන්න කියලා. අවශ්‍ය දේවල් දාලා ඒවට සැලකිලිමත් වෙන්න ඕන දේවල් ගැනත් අපි කතා කරන්න. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී මේ විදිහට page එකක් හදාගත්තා. දැන් මම ඉන්නේ page එකට switch වෙලා. ඒ කියන්නේ profile එකේ නෙවෙයි ඉන්නේ page එකේ ඉන්නේ. එතකොට මේ page එකේ අපි බලමු මේ විදිහට තියෙනවා profile එකක් වගේම තමයි. මුලින්ම කරන වැඩේ හැටියට අපි page එක හදාගත්තට පස්සේ අපි ගිහිල්ලා මේ settings ටික හදාගන්න බලමු. ඒතකොට මේ විදිහට settings වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා. මේ account එකට ආයෙ switch වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ link account, ඊට පස්සේ මේ page setting කියන එකට එනවා. page setting කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතනින් settings කීපයක්. ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට ඔයාලගේ වැඩේට උවමනා වෙන විදිහට මේක හදාගන්න. ඉතින් මුලින්ම තියෙන්නේ නම. මේ name කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් name එක මාරු කරගන්න. මම මේ name මාරු කරන එක සහ ඒවට එන ප්‍රශ්න ඒකෙදි මොනවද කරන්න ඕන දේවල් කියලා වෙනම වීඩියෝ එකකින් කරන්නම්. ඒක මේ වීඩියෝ එකට දැම්මොත් වීඩියෝ දිග වෙයි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ other names, එතකොට nickname එකක්, birth name එකක් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක add කරගන්න. එතකොට ඒක සමහර ලාවට profile එකේ පෙන්නනවද නැද්ද කියලාත් එතනින් අහනවා. පෙන්වන්න අවශ්‍යද නැද්ද කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒක select කරගන්න. ඊට පස්සේ තියෙන privacy කියන කොටස. privacy එකේ මුල්ම settings එකට privacy ගියාම manage your page කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන category එක. අපි මුලින්ම වීඩියෝ එකේදී පෙන්නවුවා අපි කොහොමද page එක හදනකොට category එක select කරගන්න කියලා. ඉතින් මෙතනින් ඒක edit කරලා ඔයාලට පුළුවන් category එක මාරු කරගන්න. තමන් කරන වැඩේ හැටියට ඒ category එක මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ address එකක් add කරගන්න පුළුවන්, phone number එකක්, email address එකක් සහ ඔයා මේ service එක දෙන area එකක් add කරගන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරාම ඔයාලට පුළුවන් ඒවා අවශ්‍ය ඒවා ඇඩ් කරගන්න. ඊට පස්සේ work experience එකක්, education, ඊට පස්සේ ඔයා ඉන්නේ කොහෙද කියන එක සහ ඊට පස්සේ basic info කියන යටතේ තියෙනවා add hours කියලා එකක්. ඔයාලට පුළුවන් කොයි වෙලාවටද open ඔයාගේ shop එකක් නම් ඒ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ price range එක ඇඩ් කරගන්න. මේ price range එක කියන්නේ ඔයාලට අදාළ නැත්නම් මේ not applicable කියන එක select කරලා save දෙන්න. diversity infos දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන reviews. එතනින් ඔයාගේ page එක review කරන්න, කියන්නේ පිටින් එන කට්ටියට review කරන්න allow කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අයින් කරන්න පුළුවන් review කරන එක නවත්තන්න. එතකොට review කරන එක පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ ඔයාගේ gender එක, ඊට පස්සේ මෙතන තියෙන page එකේ transparency එක, page ID, ඔයාගේ කවද්ද හැදුවේ, නම් මාරු කරේ මොනවද, මේ වෙලාවේ ඔයාගේ ad run වෙනවා නම් ඒවා මෙතන පුළුවන් other names, relationship එක සහ family members add කරගන්න එක. ඊට පස්සේ privacy settings යටතේ තියෙන your activity කියලා set එකක්. එතකොට who can use future post කියන එකට අනිවාර්යයෙන්ම public දීලා තියන්න. ඒක publicමයි කොහොමද තියෙන්නේ. follow කරපු pages සහ කට්ටිය කාටද බලා ගන්න පුළුවන් කියලා මෙතනින් දෙන්න පුළුවන්. මේ public only me දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා follow කරලා තියෙන මොනවද කියලා අනිත් අයට පෙන්වන්නේ නැහැ එතකොට. ඊට පස්සේ ඔයාගේ stories public බලන්න පුළුවන්. එතකොට මෙතනින් මේ search engine කියන එකටත් yes දීලා තියන්න. ඊට පස්සේ මේ recommended similar page කියන එකටත් ඒකත් on එකේ තියන්න. messaging කියන එකටත් on එකේ තියන්න. ඊට පස්සේ තියෙන්නේ page and tagging කියන එකට who can post your page කියන එකට everyone දීලා තියන්න. ඔයාට only me දෙන්නත් පුළුවන්. එතකොට වෙන visitor post නැහැ. ඊට අමතරව ඔයාගේ page එකට photo comment එහෙම කරන්න බෑ. ෆොටෝ කමෙන්ට් කරන්න ඕන නම් මේක everyone එහෙම දීලා තියන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඊළඟ එකට තියෙන්නේ එහෙම වෙන අය දාන post කාටද බලා ගන්න පුළුවන් කියන එක. only me දාන්න පුළුවන්. එහෙම නැත්නම් everyone දාන්නත් පුළුවන්. ඔයාගේ post story එක share කරන එකත් මෙතන on කරලා තියාගන්න. අනිත් අයට ඔයාගේ reviews බලන්න සහ ඒ reviews දෙන්න පුළුවන් කියන එකත් on තියාගන්න. ඊට පස්සේ tagging කියන එකත් අනිවාර්යෙන් on තියාගන්න. ඒක ගොඩක් හොඳයි. මොකද ඒතර ඔයාව tag කරගන්න පුළුවන්.
ඊට පස්සේ ඒ ටැග් කරන ඒවා ඔටෝ වැටෙන්නේ නැහැ. ඒ ටැග් කරන ඒවා ඔටෝ වැටෙන්න නොදී ඔයා රිවිව් කරලා ඔයාට බලලා කැමති නම් විතරක් ඔයාගේ Facebook page එකේ හෝ Facebook එකේ වැටෙන විදිහට හදාගන්න පුළුවන්. මෙන්න මේ රිවිවිං කියන එකට දෙන්න රිවිව් කියන එක ඔන් කරගන්න. මෙතනත් මේ රිවිව් කියන එක ඔන් කරගන්න. එතකොට පුළුවන් ඔයාට රිවිව් කරලා ඔයාගේ ටැග් වෙච්ච පෝස්ට් ඔයා කැමති නම් විතරක් දාන්න. ඊට පස්සේ මේ පබ්ලික් පෝස්ට් කියන එක තියෙන්නේ. ඒ පබ්ලික් පෝස්ට් කියන එකේ මේ ෆලෝ කාර්ඩ්ද පබ්ලික් දෙන්න, කමෙන්ට් පබ්ලික් දෙන්න, public notification everyone ඒ ටික කොම් පබ්ලික් දෙන්න. මේ off page preview on කරන්න. මේ on කරලම තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ post එකට අදාළ වෙනම ගොඩක් අදාළ වෙන comments මුලින්ම පෙන්වන විදිහට පෙන්වන එකෙන් මේකෙන් තමයි එක කරන්නේ. ඉතින් මේකත් on එකේ තියාගන්න. ඒකත් හොඳයි. මෙතනදී ඔයාලට දාන්න පුළුවන් post හා comment වලදී filter එකක්. ඒ කියන්නේ අනවශ්‍ය post වැටෙනවා නම් Facebook එකෙන් auto report වෙයි වගේ කියලා හිතන ඒවා වැටෙනවා නම් ඒක ඒගොල්ලොම අයින් කරලා දානවා, hidden කරලා දානවා. එතකොට මෙතන ඔයාලට පුළුවන් මෙතන අවශ්‍ය වචන ටික දාන්න. එතකොට ඒවා කමෙන්ට් වෙනවා නම් එතකොට ඔටෝම අයින් කරලා දාගන්න පුළුවන්. මෙතනින් ඔයාලට පුළුවන් රටවල් බ්ලොක් කරන්න. ඒ කියන්නේ ලංකාව බ්ලොක් කරනවා නම් එක්ක වෙන රටවල් බ්ලොක් කරනවා නම් ඔයාගේ page එක පේන්නේ නැති විදිහට පුළුවන්. මෙතනින් පුළුවන් වයස් සීමාව වෙන් කරලා ඒගොල්ලන්ට පෙන්වන්න නැති වෙන්න හදන්න. ඒ ටික තමයි public post යටතේ තියෙන්නේ. ඊට පස්සේ reels වලදී මේක on කරලා තියාගන්න. එතකොට ඔයාගේ reels වෙන කෙනෙකුට story විදිහට share කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතන blocking කියලා option එකක් තියෙනවා. block list එකක් add කරගන්න පුළුවන් Facebook profile එකේ වගේම. ඊට පස්සේ device permission තියෙනවා ඔයාගේ app එකට මොනවටද permission දීලා තියෙන්නේ මොනවටද නැත්තේ කියලා බලලා ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ notification setting එකක් තියෙනවා. මේවා නම් මේ තිබ්බ විදිහටම තියන්න. එතකොට මේ තියෙන default එක කොහොමදත් ඇති. ඒ කියන්නේ මේ තියෙන settings මේ විදිහටම තිබ්බහම ඒ අවශ්‍ය ප්‍රමාණයට ඇති. ඔයාලට අමතර මොනවා හරි ඕන නම් ඔයාලට පුළුවන් මේවා active කරගන්න. එතකොට notification dots වල තියෙන්නේ උඩින් අර අපේ උඩ බාර් එකේ පෙන්නන notification ටික. ඒවා ඔයා පාවිච්චි කරන වැඩිපුර පාවිච්චි කරන්නේ මොනවද? ඒක උඩ notification bar එකට එනවා ඔටෝම. ඊට පස්සේ තියෙන new page experience එකේ page access කියන එක. මෙතන තමයි adminලා editorsලා එහෙම ඉන්නේ. ඉස්සරට වැඩි ටිකක් මේක වෙනස්. මෙතනින් පුළුවන් admin කෙනෙක් add කරගන්න සහ editorsලා analyzersලා වගේ ඒ කට්ටිය add කරන්න පුළුවන්. මෙතන පෙන්නන business account access තියෙනවා නම් ඒක. ඊට පස්සේ මෙතන page management history මොනවද manage කරලා තියෙන, කවුද add කරේ, delete කරේ, අන්න ඒ වගේ දේවල් නම් වෙනස් කරපු ඒවා ඒ ටික පෙන්නනවා. ඊට පස්සේ මෙතන පෙන්නනවා මේ වෙලාවේ ඔයාගේ page එකේ quality එක කොහොමද කියලා. මෙතන නම් page එකේ issue එකක් නැහැ කියලා තියෙනවා. එතකොට page recommendation එකට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාගේ content recommend කරනවද සහ recommend කරන්නේ නැද්ද කියලා. මෙතන ඔයාගේ අවුල් තියෙනවා නම් පෙන්නනවා කහ වෙලා එක්ක රතු වෙලා warning එකක් එනවා. එහෙම නැත්නම් recommendation නැති. ඒ කියන්නේ ඔයාගේ content අවුල් නම් එතන පෙන්නනවා report එකක් වැදිලා හෝ report වැදෙන්න ඉඩ තියෙනවා කියලා. ඊට පස්සේ ඔයාගේ තියෙන්නේ access page information කියන එක. එතකොට ඔයාගේ මේ අර Facebook page එක වගේ ඔයාලට පුළුවන් මේවා download කරගන්න සහ ඒවා බලා ගන්න. activity log එක බලා ගන්න පුළුවන්. ඔයා කරපු කියපු දේවල් මොනවද කියන දේ profile එකේ වගේම. ඊට පස්සේ access and control එකෙන් ඔයාලට ගිහිල්ලා මේක delete කරගන්න සහ deactivate කරගන්න පුළුවන්. ඔයාගේ ප්‍රොෆයිල් එකේ ඉන්ෆර්මේෂන් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන මීඩියා and contact වල settings හදාගන්න පුළුවන්. එතකොට ඔයාට කැමති විදිහකට මේවා නම් ගොඩක් වෙලාවට මේ තියෙන ඒවාම තමයි හොඳ. ඊට පස්සේ ඔයාගේ feed එක, ඒ කියන්නේ ඔයාට Facebook එකේ උඩ පල්ලෙහාට යනවනේ ඔයාගේ account එක. එතකොට පෙන්වන දේවල් තියෙනවනේ. අන්න ඒ වගේ ප්‍රොෆයිල් එකෙනුත් ගිය හැකි. එතකොට ඔයාට මොනවද පෙන්වන්න ඕනේ, අඩු කරන්න ඕනේ මොනවද කියලා මෙතනින් මේ sensitive content එහෙම තියෙනවා නම් ඔයාට අඩු කරගන්න පුළුවන් තව වැඩිපුර. මේවා නම් මේ තියෙන ප්‍රමාණය තිබ්බනම් ඇති. ඔයාට පුළුවන් ඕන වෙලාවක ඔයාගේ පෙන්වන දේවල් වෙනස් කරගන්න. ඔයාට කැමති විදිහට මොන page වල ඒවද වැඩිපුර පෙන්වන්න ඕනේ සහ මොන ඒවද අඩු කරන්න ඕනේ, මොනවටද කැමති, අන්න ඒ වගේ දේවල් වෙනස් කරගන්න පුළුවන් Facebook එකෙන්. ඊට පස්සේ තියෙන story settings කියන එක. ඉතින් මෙතන story privacy හදන්න පුළුවන්. ඊට පස්සේ messaging options stories වලට අන්න ඒ වගේ story settings ටිකක් තියෙනවා. ඊට පස්සේ අන්තිමට තියෙනවා navigation bar එක. කියන උඩ තියෙන bar එක customize කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි page settings යටතේ තියෙන්නේ අලුත් update එකත් එක්ක. ඒ කියන්නේ මේ මම බැලුවේ light app එකෙන් නෙවෙයි. මේක light app එකෙන් බැලුවොත් මේ විදිහම තමයි පෙන්වන්නේ. Facebook app එකෙන් ඔයාලට ගිහිල්ලා page එක ගිහිල්ලා හදන්න තියෙන settings ටික තමයි මේ පෙන්නුවේ. ෆෝන් එකෙන් කරන්නේ කොහොමද කියන දේ. ඊට පස්සේ වීඩියෝස් වලින් අපි කතා කරනවා Facebook එකට page එකට නමක් තීරණය කරන්න. ඒ නම මාරු කරනකොට එන ප්‍රශ්න, නම මාරු කරන්න ඕනේ විදිහ කොයි වගේද? ඊට අමතරව කොහොමද ඔයාගේ page එක දැන් මේ විදිහට කෙනෙක් ගියාට පස්සේ ඔයාගේ page එකට කොහොමද මේවා පෙන්වන්නේ සහ ඒ පෙන්වන ඒවා ලස්සනට හදාගන්නේ කොහොමද? ඔයාගේ about එක මෙතන වැටෙන විදිහට හදාගන්න විදිහ පොඩි පොඩි customize කරලා හදාගන්න දේවල් ගැන, ඒ කියන්නේ බාහිර පෙනුම කොහොමද හදාගන්නේ කියන දේ ගැන
අපි ඊළඟ වීඩියෝස් වලින් කතා කරනවා. ඉතින් මේ වගේ Facebook page එකක් කරන අයට ගොඩාක් වැදගත් වෙන ඇඩ්වර්ටයිස්මන්ට් සහ රීච් ගැන වගේ දේවල් අපේ YouTube channel එකේ වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් search කරලා බලන්න පුළුවන්. ඒවා ගොඩක් වැදගත් වෙයි ඔයගොල්ලන්ට ඉස්සරහට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් හරි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දැනුමක් ලැබුණා නම් හරි ඔයගොල්ලෝ මේ වීඩියෝස් වලට කැමති නම් තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න ඔයගොල්ලෝ කැමති නම් අපේ channel එක subscribe කරගෙන යන්න කියන ගම ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.